කරන්න පුළුවන් වෙයිද කවදා හරි? බෑ. ඒත් බෑ. ඈ? ඉතින් ඒතර කෙල්ලෙක් යාළු වෙන්නේ නැතුව වෙයිනේ මල්ලි. කමක් නෑ, කෙල්ලෙක් ඕනේ නෑනේ ජීවිතේට. ඇයි ඕනේ නැත්තේ? ඇයි කෙල්ලෙක් ඉතින් ජීවිතේ? තනියම ඉන්න පුළුවන්. ඈ? තනියෙන් ඉන්න පුළුවන්ද? කොහොමද තනියෙන් ඉන්නේ? තනියම ඉතින් මගේ පාඩුවේ මගේ විදියට ඉන්නවා. හැමදාම ඒක කරන්න පුළුවන්ද? ඔව්, අවුලක් නෑ. දැන් ඉන්න විදියට. ඇයි ඔයාට ඔච්චර කෙල්ලෙක් එපා කියන්නේ මොකද්ද ඔයාගේ ජීවිතේට වුණු අසාධාරණය? නෑ, කෙල්ලෙක් හිටියාම නීති වැඩි, කොහෙවත් යන්න බෑ යාළුවොත් එක්ක, ඒකයි ඉතින්. හැමදාම ඔය ඇවිදින්න යන්න ඕක හැමදාම කරාම ජීවිතේ ඕක පස්සට යද්දි ඕක හරි නීරස වෙනවනේ. නෑ, එහෙම නෑ. කෙල්ලෙක් ඉඳලා තියෙනවද? එයා එපා කරාද එපා කියන එක? ඔව්, එපා කරා. මොනවද කරේ? නවත්තමු කියලා ගියා. ඈ? කාත් එක්කද? කොල්ලෙක් එක්ක. දැන් මට පේන විදියට ඔයා මේ ඒ එතන තාම නැවතිලා ඉන්නවා වගේ මට තේරෙන්නේ. චුට්ටක් විතර. ඈ? චුට්ටක් විතර. අර නරියා මිදි තිත්තයි කිව්වා වගේ ඒ කෙල්ල නැත්තම් කවුරුත් එපා කියන තැනද ඉන්නේ. ඔව්. හැබැයි තාම ආදරයක් තියෙනවා හිතේ. හිතේ තියෙනවා චුට්ටක්. හිතේ තියෙනවා. ඒ ආදරේ කොහොමද ඔයා එළියට දාන්නේ? එළියට දාන්නේ නෑ, හිර කරගෙන ඉන්නවා. හිර කරන් ඉන්න එපා. ඉතින් එළියට දාමු, අද තමයි හොඳම දවස. දැම්ම කියලා වැඩක් නෑ නේ. දැම්ම කියලා වැඩක් නෑ. දැම්මහම වැඩක් වෙන අවස්ථාවක් තියෙනවා. ඈ? නෑ? ආ එන්නේ නැති වෙයිද? නෑ, ආයි එන්නේ නෑ. ආයි ආවොත්? ආයි ආවොත් බාර ගන්නවා. බාර ගන්නවා. ආ?